හායි කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අද නම් මං වීඩියෝ එක අරගෙන ආවේ අමුතු දෙයක්. ඒ කියන්නේ මග එකක් තමයි ඉතින් අද මේ ඔයාලට පෙන්වන්න හදන්නේ. මට මුලින්ම ඉතින් මග් පිස්සුව හැදුනේ අර YouTube channel එකක් තියෙන්නේ Life with Peaches කියලා. අන්න ඒ අක්කගේ මග් කලෙක්ෂන් එක දැකලා ඇත්තටම ඉතින් මටත් හරි ආස හිතුණා. ඒ කියන්නේ එයා කියන විදිහට අපේ ඇඟේ ඉන්න පොඩි ළමයා, මගේ ඇඟේ ඉන්න පොඩි ළමයාත් ඔන්න ඉතින් එළියට ආවා. ඉතින් මේක මගේ පළවෙනි මග එක නෙවෙයි, මං මීට කලිනුත් වීඩියෝස් දැම්මනේ. ඒ කියන්නේ කලින් මගේ කොහොමත් මග් දෙකක් විතර තිබුණා. එතකොට මේක ඔන්ලයින් ඕඩර් කරපු දෙවෙනි මග් එක. ඒ කලින් ගත්ත මග් එකත් ඉතින් ගොඩක් ලස්සනයි. ඒ වුණාට මම මේ මග් එක ගැන විශේෂයෙන්ම කියන්න හිටියේ. ඒ කියන්නේ මේක පෙයිඩ් ප්‍රොමෝෂන් එකක් නං නෙවෙයි. මොකද මේ මග් එක මං ඕඩර් කරනකොට ඒ පේජ් එකේ කවුරුත් දන්නෙත් නෑ මෙහෙම මං වීඩියෝ එකක් කරයි කියලාවත්. ඒ දේවල් ගැන මුකුත්ම දන්නේ නෑ. පස්සේ මං මේ පාර්සල් එක ආවට පස්සේ මග් එක දැක්කට පස්සේ එයාලට රිවිව් එකක් දෙනකොට තමයි එයාලා ඒ ගැන දන්නේ. ඉතින් මට මේ ගැන කියන්න ඕනේ වුණේ මේ මග් එක මේ හරිම ලස්සනයි. ඒ වගේම පැකේජින් එක මේ බලන්න දැන් මේකේ ගොඩාක් ඒගොල්ලෝ හොඳට ගොඩාක් පරිස්සම්ව මේක පැකේජින් එක එවලා තියෙනවා හොඳට. ඒ වගේම තමයි අනිත් එක මේකේ තියෙන මිල ගාන, මිල ගණන. ඒ කියන්නේ මේක හරිම අඩුයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් සාපේක්ෂව අනිත් මග්ස් වලට වැඩිය මේක ගොඩක්ම අඩුයි ගාන. ඉතින් මං කියනවා දැන් ඔයාලා මග් වලට කැමති අය ඉන්නවනේ. ඉතින් මේ පේජ් එකට අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. මං පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඒකේ විස්තර පේජ් එකේ විස්තර දාන්නම්. ඇත්තටම ගොඩක්ම ක්වොලිටි, ඒ වගේම පැකේජිනුත් හොඳයි. ඒ වගේම ඒකේ කියන්නේ අර කස්ටමර් සර්විස් එකත් ගොඩක්ම හොඳයි. ඉතින් මට නම් වැඩිපුරම ඒකට කැමති හිතුනේ ඒකේ තියෙන මිල. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අනිත් පේජස් වල 3000 ගණන් 2000 ගණන් ඒ වගේනේ මග් එකක්. ඉතින් මේකේ ගොඩක්ම අඩුවට මේ නෑ දැන් මග් කලෙක්ෂන් එකක් එහෙම කරගෙන යන්න කැමති අයට මේ පේජ් එකෙන් මග් ගන්න එක ගොඩාක්ම ලාභයි. ඉතින් ඒක තමයි මට කියන්න ඕනේ වුණේ. ඔන්න බලන්න දැන් මං දැන් තමයි ඔන්න පැකේජින් එක කඩලා මග් එක එළියට ගන්නෙ. ඒ තරම් කියන්නේ ගොඩාක් හොඳට මේ ආරක්ෂා සහිතව මේ කියන්නේ ඒගොල්ලෝ පැක් කරලා එවලා තියෙනවා. බලන්නකෝ ඉතින් කොහොමද මගේ අලුත්ම මග් එක කියලා. මේකේ තව මේ පාට වර්ග ගොඩක් තිබුණා. ඉතින් මං ගත්තේ සන්ෆ්ලවර්, ඒ කියන්නේ යෙලෝ කලර් එක තමයි මං ගත්තේ. ඔය තියෙන්නේ ඉතින් මගේ මග් කලෙක්ෂන් එකේ අලුත්ම මග් එක. හොඳයි නේද? जाते जाते।